පට්ට අපරාධයක් කරන්න යන්න පේනවනේ. ඔන්න යන්න. යන්නලා කෙළවුන් තලවල ගන්න යන්නේ. කෙලිම ආයේ මුකුත් නෑ, නෝ චාන්ස්. කෙලින්ම ඇදලා ගත්ත. ඔය වීදුරුව මෙහි කීයක් වෙනවද? රුපියල් 85,000ක් විතර එනවා. රීකන්ඩිෂන් ඔරිජිනල් වීදුරුවක්. ඉතින් ඒකත් ඉවරයි. ඔන්න ඇදලා ගත්තා. සිග්නලුත් පත්තු වෙ නෑ. ඔය රනින් කන්ඩිෂන් එකේ තියෙන වාහන තමයි මේ විදිහට කඩන්නේ එහෙ. ඔය ජපානයේ යාඩ් එක මේ. උස්සන් ගියා වැලමදුලගේ අර හරක දක්කන වගේ උස්සන් යනවා දැන් මරන්න. අන්න. ඔන්න ආවා යාඩ් එකට. මේ මං හිතන්නේ කළු ජාතිකයෙක් වගේ ඉන්නේ පේන්න නම්. මිනිහා නම් දඩබඩ ගාලා ගලවනවා. ඔන්න පේනවනේ ක්ලිප් ටික කියලා. ඔය ක්ලිප් එකේ රුපියල් 80ක් වෙනවා මේ ක්ලිප් එකක් ගන්න ගියොත් එහෙම අපිට. ඔක්කොම විසි කරලා දානවා. ගැලෙව්වා. මේ පැත්තත් ගැලෙව්වා. මේක හරි. ඊට පස්සේ මං හිතන්නේ මේක මේ වීදුරු පොඩි කලේ හිතන්නේ සාමාන්‍ය මේක දැන් මිනිහා හරි පරිස්සමට ගලවනවා මේ. මෙන්න මේ උස්සගෙන යන්න බැරි හින්දා තමයි ඉතින් කෙල්ල ඇරි වීදුරුවට. නැත්තම් අතන්ට දාගන්න බෑනේ යටින් ඇදලා. කැසිය මරනවනේ යටින් ගැහුවොත් එහෙම අර ෆෝක් ලිෆ්ට් දාලා ඉස්සුවොත් එහෙම ඒක වෙන්නේ නැති. මිනිහා මං හිතන්නේ ස්පෙයාර් පාර්ට්ස් ටික විතරයි ගන්නෙ. අනිත් ඒවා නම් මං හිතන්නේ කැසියයි බොඩි අර මේවා ගෙනියන්නේ නැද්ද කොහෙද? මේ ස්පෙයාර් පාර්ට්ස් වලට කඩන එකක්ද කොහෙද? කොහොම හරි ඉන්වර්ටර් පැත්ත ගවලා ගත්ත ඔක්කොම ටික. ඊට පස්සේ ඔව් මිනිහා අර ලයිට් එකේම අර පරිස්සම් කරේ. මිනිහා කොහෙට හරි යවන්න තමයි. ඔය දැන් මෙහෙටත් ඔය ස්පෙයාර් පාර්ට්ස් ගේන්නේ ඔන්න ඔය කඩන ඒවා තමයි. ඔන්න ආ විසි කරලා දාන අනිත් ඒවා. ඔව් නැති ඒවා. ඔන්න එන්ජින් එක මෙහා මවුන්ට් එක ගැලවුවා. මවුන්ට් එක එහෙම ගලව ගන්නවා අර. ඒ දේවල් ගලව ගන්නවා. ඉතින් මෙහෙ ඒ කියන්නේ ඔය ගේ රටවලට යවන්න පුළුවන් ඒවා තමයි ගලව ගන්නෙ. පොඩි පොඩි අයිටම් ටික. ඊට පස්සේ මොකද කරන්නේ? දැන් ලයිට් අරන් මේවා ගැලෙව්වා ඔක්කොම. මේ කපනවා. අප්පට සිරා වයර් අරන් මේවා කපනවා ඔක්කොම. කපලා ඉවරයක් කළා. ෆාස්ට් ෆෝවර්ඩ් ලෙවල් තියෙන හින්දා. මං හිතන්නේ අර බට AC වල අර මේ බට ඔක්කොම කැපුවා. මෙන්න ලිවර් එකක් දාලා ලිවර් කරනකොට එන්ජින් පැත්ත ගලව ගන්න බැරුව කැපුවා අර වයර් එක කැපුවා. මේක නම් ගන්න දෙයක් නැතුවද මං ඉතින් පොඩි පොඩි කෑලි විතරයි ගත්තේ. දැන් මොනවද දෙයක් දාලා අදිනවා. අප්පට සිරි. මේ ෆෝක් ලිෆ්ට් එකෙන්ම තමයි උස්සන්නේ. ඒ ගෙනාපු ගමන් එහෙමම තමයි මූ දාලා ගිහිල්ලත් නෑ අර පේනවා. මං මවුන්ට් එක තුන අදිනවා දමාගෙන. එන්ජිම බාන්නද මොකද හදන්නේ? දැන් මේ අර ලිෆ්ට් අරම ඒවා නෑ මොකුත්. අන්න ඉස්සුවා. අප්පට සිරි. ගලවලා ගන්න ඔක්කොම ඔය ඉම්පැක්ට් ටූල් එකකින් උඩ අල්ලනවා. තියාගෙන ඔක්කොම ගලවන්න. අය යට බෙඩ් මවුන්ට් පැත්ත ගලවනවා. එන්ජින් බාන්න යන්නේ. එහෙම හරි. හරි. අප්පා කඩාගෙන යන බිමට. හරි අර මවුන්ට් එක තමයි උඩ උඩ ෂොක් එක ගලවන්නේ. ෂොක් එක ගැලෙව්වා ඉස්සුවා. ආන්න හරි. හරි එන්ජිම බාගත්තා. මං හිතන්නේ එන්ජින් තමයි පොර ටාගට් කරන්නේ.